හරි ගයිස්. එහෙනම් අපි කලින් සතියේ සෙෂන් එකේදී කතා කරා ෆොටෝග්‍රෆි වල තියෙන ෆන්ඩමෙන්ටල්ස්, ෆොටෝග්‍රෆි වල තියෙන ටෙක්නික්ස් කොහොමද අපි Lumion වගේ software එකක තුලට ගෙනල්ලා අපි මේ virtual environment එකක create කරන 3D project එකකට ඒ ෆොටෝග්‍රෆි ටෙක්නික්ස් කොහොමද එකතු කරන්න කියලා. ඉතින් ඒ සෙෂන් එකේදී මම ඔයාලට කිව්වා visual storytelling ගැන ඉස්සරහ සෙෂන් එකේදී පැහැදිලි කරලා දෙනවා කියලා. ඉතින් අද සෙෂන් එකේදී මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මොකක්ද මේ visual storytelling කියන්නේ සහ ඒක කොහොමද renderings වලට අපිට වැදගත් වෙන්නේ සහ මොන විදිහටද අපේ renderings next level එකට අරන් යන්න පුළුවන් වෙන විදිහට visual storytelling පාවිච්චි කරන්න කියලා. අපි සරල උදාහරණයක් ගමු. සාමාන්‍යයෙන් අපි පොතක තියෙන කතාවක් කියවගෙන නැද්දි ඒ කතාවේ තියෙන සමහර චිත්‍ර රූප අපේ මනසේ හැදෙනවා. ඉතින් ඒ වගේම තමයි අපි සාමාන්‍යයෙන් rendering එකක් create කරද්දි අපිට ගොඩක් ලොකු කතාවක් කියන්න තියෙන්නේ එක image එකක් විතරයි. ඉතින් අපි දැනගන්න ඕනේ කොහොමද මේ image එක ඇතුළට අපිට කියන්න බැරි වෙච්ච දෙයක්. එහෙමත් නැත්නම් මොකක්ම හරි කතාවක් include කරන්න කියලා. එහෙම දෙයක් ඔයාගේ rendering එක ඇතුළට include කරන එකේ ඔයාට වාසි කිහිපයක්ම තියෙනවා. එකක් තමයි ඔයා create කරන rendering එක boring වෙන්නේ නැහැ. ගොඩක් අය පුරුද්දට කරන දෙයක් තමයි ටක් ගාලා මේ විදිහට කැමරා එක move කරලා මොකක් හරි දෙයක් capture කරන්න ඕන නම් ඒ capturing එක අරන් ටක් ගාලා rendering එක finalize කරනවා. ඉතින් ඔයා visual storytelling ගැන හිතන කෙනෙක් නම් ඔයාට පුළුවන් මොකක්ම හරි කතාවක් අපිට මේකට include කරන්න පුළුවන් rendering එකදී. ඉතින් අපි බලමු කලින් සතියේ මම කතා කරපු rule of thirds, golden ratio, ඊළඟට compositions, aspect ratios මේ වගේ දේවල් පාවිච්චි කරලා මොන විදිහටද ඔයා නිකන් create කරන rendering එකට value එකක් එකතු කරන්නේ සහ ඒක ගොඩක් interesting rendering එකක් කරන්නේ කියන එක.